මේ ඉන්නේ ප්ලේයර්ස්ලා අට දෙනෙක්. අද අපි කරන්න යන්නේ Survive the Circle game එක. පළවෙනි චැලෙන්ජ් එක තමයි තනි කකුලෙන් ඉන්න තියෙන්නේ. එක්කෙනෙක් අවුට් වෙනකන් ඉන්න ඕන. හරි, පටන් ගමු. එකයි, දෙකයි, හරිනේ, රෙඩි? තුනයි. කට්ටිය ඉන්නවා, කකුල අල්ලන්න බෑ ඉතින්. එක්කෙනෙක් අවුට් වෙනකන් ඉන්නවා. මේ බලා කැමරන් බලා හොර කරනවා කියලා. පොඩි කොල්ලෙකුත් ඉන්නේ. තාම කවුරුත් අයින් වුණේ නෑ. අයින් වෙලා ඉන්න නෑ එක්කෙනෙක් හැරේ. වැඩේ දාඩේ අමාරු රෝද? අමාරු කරන්න තියෙන්නේ නෑ. කකුල පොඩ්ඩක් නාං ඉන්න එහෙම කරමු. අර ඉඳගෙන වගේ. නැත්තම් වීඩියෝ එක දික් වෙනවා ඒකයි. උඹලටත් වෙලා යනවා අන්න ඒකයි. අර එක්කෙනෙක් ඉඳගෙන අර ඔක්කොම ඉඳගෙන වගේ එහෙම. නෑ තපස් අකිලෝ ඔක්කොම ඊට වඩා කොල්ල සෙට් එක හොඳයි වගේ. මං හිතුවේ මේක නෑ හරි අවුට් එක කියලා. ඔය මූ කෙනෙක් ඉන්නවනේ. ඒ මූ අයින් වෙනවා කියපු එකනේ බං. ඒ මං හිතුවේ මූ අයින් වෙයි කියලා වලින් මූත් ඉන්නවා බං. ඌ යකෝ. මං ගේම ගහනවා. අකිල හොඳට මුරුදු ඉතින් නම් ඒ හරි ගිය අයි. මේක මේ දේව අමාරු කරන්න කියන්නේ. නෑ ඇත්තටම මං ජම්ප් එක අමාරු කරන්න බැරි. බෑ. යකෝ ඉක්මනට අවුට් කරන්න ඕන. තාම මේ ජම්ප් දාන කතාව. හරි හරි. තාම නෑ තාම නෑ. හරි මේ අර විදිහට කකුල පහත් කරමු. නැත්තම් අර වෙන්නේ නෑ. පහත් කර කර. උඹ උඹ වත් අද පින් දාන්න පොඩි මජාර් එකේ මම අයියා. ඒත් අවුට් වෙන්නේ නෑ නේ. මං කිව්වේ වාට නඩු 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 නඩු. මේ පුරුදු වෙන්න කරලා නෙවෙයි චන්දරේ කොල්ලෝ එනවා ඉතින් මේ සිව දෙවියන්ට උපහාර කරපු කොල්ලෝ ටිකක් ඉන්නේ. අනිත් කකුලත් උස්සන්න කිව්වා. අනන්ත නාරුගේ කකුල වදින්න යන්නේ. මේ ඇදුනොත් අවුට් වෙනවා. ගෑවුනොත් ඇති. මූ ගෑවුනා. නෑ ගියම් බං. ඒ පසිද්දි ගෑවෙනවා වගේ බං. ඇදුණා නේ? හරි. හරි එක්කෙනෙක් ඉවරයි. දැන් අපිට ඊළඟ චැලෙන්ජ් එකට යන්න පුළුවන්. හතක් නේ තියෙන්නේ. ධාරානිපාත එකක් තියෙනවා. දැන් ඔයගොල්ලන්ට ලයින් එකක් ඒ තියෙනවනේ කොලේ ලයින් එකක්. ඔයගොල්ලන්ට කරන් තියෙන්නේ කොලේ ඉරෙන්නේ නැති වෙන්න අර ගානට ලයින් එකෙන් ඉරන්න තියෙන්නේ. ඒකත් මුලින්ම කරන හය දෙනා විතර තෝරගන්න. දැන් හතක් ඉන්නවනේ. එක්කෙනෙක්ට ඈ ඔව් එක්කෙ තන තන. ඒකත් අනික කකුලේ. කකුල මාරු කරලා අවුලක් නෑ ඒක. පොඩ කොලේ පෙන්නමු බං මේක පෙන්නන්න. නායි. එයාට හම්බෙලා තියෙන්නේ. ලේසි. එහෙම අවුලක් නෑ. කොහොම හරි ඉක්මනට එන්න. ආ මූට තමයි අමාරුම සෙට් වෙලා තියෙන්නේ. මේක ලේසි. අරක ලේසි. කෙල ගහත හැකිද? ඒකත් අවුලක් නෑ. පොඩ එහා තාම පටන් ගන්න. මේක මැද්දෙන්ද කොහෙන්ද අගින්ද බං ඉතින්? කොහොමද ඉරුවේ නෑ? මේක මැද්දෙන්ද අගින්ද? ඔය ඉර දිගේ ඉන්න ඕනේ කියන්නේ. හයිලයිට් එකට තියෙන්නේ. හරි හරි. එහෙනම් පටන් කෙල ගහත හැකිද? 3 2 1 කොහොම හරි. කෙල ගහලා මොනවා ගහලාද? කොහොම හරි එන්න. මේ උතුරු භාගෙට කරතෑනේ. ඒක අවුල නෑ. කොහොම හරි ලයින් එකේ ඉන්න ඕන. මුල් හය දෙනා විතරයි. දෙපැත්තම ගලවන්න ඕන? නෑ නෑ. හරි. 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 කකුල් බිම ගෑවෙන්න බෑ. දැන් ඒගොල්ලන් තියන්න පුළුවන්. ඔයා හරි තිය. කකුල් දෙකම ඉඳ. ඔව්. නෑ නෑ. කරලා ඉවර වුණාට පස්සේ බං උදා. එක්කෙනෙක් විතරයි තාම. උඹ ලේසි එකයි සෙට් වෙලා හරි දෙන්නයි උඹට කවුල් තියන්න පුළුවන්. එරේ. කසිට තමයි අමාරුම සෙට් වෙලා තියෙන්නේ. හරි මේ මාළේට තව පොඩ්ඩක් දෙන්නේ. ඒ වැරදිව ඉවරනද? ලය බැලුවෙත් නෑ බං. හරි අවුල නෑ. හරි තුනයි හතරයි මේ තුන් දෙනාගෙන් තව දෙන්නෙක් විතර චාන්ස් එක තියෙනවා. අන්නේ අතත් දෙපැත්තෙන් දෙපැත්තෙන් Emotional damage. හොඳයි. එහෙනම් මම හරි. නෑ අවුට් නෑ අවුට් අරුන් දෙන්න යනවා. යකෝ කොලේ මැද්දෙන් එහෙම ඉරන්න කියලා කිව්වේ. දෙවෙනි අපරාජිතයා නෙවෙයි පරාජිතයා. ඔය දෙන්නයි. ආ හය දෙනා ඉන්නේ. හරිනේ? කො ටෙන්ෂන්. මේ අවුල්ද? ඉෂාන් අයියේ. ඈ? හරි උඹලා දෙන්න කොහොමද යනවා දැන් මුව අවුල්. ඉන්නොත් ගන්නවද? හරි. අයියෝ ටෙන්ස් බුලු වරේ දාලා. පොඩ්ඩක් නෑ ඔය හතරයි පහයි හයයි. මං එහා පැත්ත හැරිලා, කියන්නේ මං අනිත් පැත්ත හැරිලා ඉන්නේ. ස්ටොප් වෙනකොට බෝලේ අතේ තියෙන කෙනා අවුට් වෙනවා. සංගීත පොඩි තරඟ වගේ. සංගීත බෝල තරඟ. ඔව් සංගීත නෑ උනාට. සංගීත නෑ. ඔව් අයින් කළා දාන්න. ඔව් සංගීතයක් දාන්න නැද්ද? ෆෝන් එකෙන් දාලා ඔකේ. කොපිරයිට්. සංගීත ඕන. බෝලේ මාරු කරලා නේ. ඔව් බෝලේ අතේ තියන් ඉන්න කෙනා අවුට් වෙනවා. දාන්න දෙනවා. ටීම් එක වගේ නේ. එතන අතේ තියන් ඉන්න එක බිම් වැට්ටු. බිම වට්ටන්න බෑ උන් බලන්නේ. දාන්න සින්දුව. පිටිවෙනම දාන්න ඕනේ නෑ. එහෙම ගන්න. දාන්න කැමති එකට දාගෙන. ආ සින්දුව පුළුවන් නම් දාන්න. ඔය දාගෙන දාගෙන දාගෙන. බෝල අල්ලන්න බෑ. බෝලේ ලීඩ් සික් කරන්න බෑ රවුමේ. එයාත් අවුට් වෙනවා. ඒ දැන් මේ එක්කෙනෙක් දාද්දි දැන් මගේ අතට එනවා කියමු බෝලේ වැටුණොත් මං අවුට් දෙනවා. ඒ ඉතින් බලන්න. මං ස්ටොප් කියද්දි කොහොමද අතේ තිබ්බොත් අවුට්. ස්ටොප් කියද්දි බිම තිබ්බොත් ඒ මං දන්නේ නෑ අනිත් පැත්තට ඉන්නේ. මට පේන්නේ නෑ මට කවදාද කියලා. ඔව්. එන්න මේ කොල්ලා. ගහනවා වෙල පැත්තට බෝලේ. මේ ඇඩම්ස් කියලා දාන්න ඉතින් මට දාලා ගෙදර යනවා. මේ මගේ අතට. හරිනේ? දා. අන්න මේ බෝලේ. බිමට දාන්නේ. අපි මං නවත්තන්න ඕනද වගේ. ඔව්. ස්ටොප්. අර මොකද? පළවෙනි ඉවරයි. තව එක්කෙනෙක් අපිට අයින් කරන්න එනවා. බලමු අන්තේ. හයිදා. ස්ටොප්. බෝලේ වැට්ටුවේ. ඒ ගන්න වෙන්නේ නෑ ආයෙ පරණ. බෝලේ වැට්ටුවා. ඔයි. මේ වැටුණා. මොකද්ද බං කරන්නේ? මේ මුන් එකෙක්වත් බෝලේ අතේ තියාගන්නේ නෑ. මේ රවුමෙන් එළියට දාන එක ඉතින් පාර අවුට් කරනවා. බලන්න. ස්ටොප්. කාගෙද? මොකද? පෙට්ටිය අතන තියෙන නේද? ඒක ඉල්ලන්න එපා. ගෙදර නම් යනවා. ඔව්. හතරවෙනි චැලෙන්ජ් එක. මෙතන බිම විසි කළා. මේකෙදි වෙන්නේ කඹා දිනවා වගේ සීන් එකක්. හැබැයි අත් දෙකෙන් තමයි කඹා දින්න තියෙන්නේ. කියන්නේ ලණුවක් නැතුව. නෑ නෑ කකුල් දෙකෙන්. කියන්නේ රවුමේ එළිය එක්කෙනෙක් ඉන්නවා ඇතුලේ එක්කෙනෙක් ඉන්නවා. එළිය ඉන්න එක්කෙනා අරයා කොහමද එළියට ගන්නවා අරයා ඇතුළට ගන්නවා. තේරෙනවද? තනියති. ඔව් තනියටි. හොඳට දීයේ. අන්න හරි හරි. මුල දෙන්නෙක් කරලා ඊට පස්සේ අනිත් ඔය දෙන්න පොඩ්ඩක් එළියට එන්න. ඔය දෙන්න. හරි උඹලා දෙන්න කැමති මේ කැමති දෙන්නෙක් ඕන ගන්න පුළුවන්. එහෙම තේරුමක් නෑ නේ. මේ ඉස්සරහට ඔය මාළියේ ඔය කරමු. අනේ එන්න මේ එහෙට එනවා. ඔය දෙන්න හොඳයි. ආ ඔය ගන්න. ඔව්. නෑ නෑ නැත්තම් අසාධාරණ මුන් දෙන්න බල්ලෝ. මාව ඇතුලේ ගන්න. ඔය නෑ නෑ මට නෑ. පොඩ්ඩක් ඉන්න. හරි. මෙහෙමද? ඔක්කොයි. ඒ පොඩ්ඩක් ඉඳහන් පටන් ගන්න කිව්වා. අල්ල මෙයා මේ ඉරෙන් එහාට ගියොත් මෙයා දිනනවා. මෙයා දිනනවා මෙයා කොහොමද එළියට ගන්න. 3 2 1. ඔව් චොකලට් පෙට්ටිය ඕනද? ආ පළවෙනි එකෙන් යන්න වෙනවා දිසාට. ඊළඟට එන්න. මේ ඉන්නේ ෆයිනල් යන එක් පළවෙනි එක්කෙනා. වෙන්න ෆයිනල් යන පළවෙනි එක්කෙනා. බලමු මේ දෙන්නෙන් කවුද යන්නේ කියලා. තාක්කේ ඇදලා ගල්ලව බාවකව තේරුම් නෑ. 1 2 3. ඕ ඕ මෙන්න ෆයිනල් යන අනිත් එක්කෙනා. මෙන්න තමයි ෆයිනල්. අන්තිම එක සුපිරිම එක හොඳම එකක් තියෙනවා. හරි මම බෑ මොකක්ද ගහගමු. ඇතුලේ ඉන්න ලේසි වෙනවා. අනිත් එක එන්නේ පුෂප් පොසිෂන් එක දන්න පුෂප් ගහන්න. ඒ පොසිෂන් එකේ ඉන්න ඕන. පුෂප් ගහන්න නෙවෙයි. අර ඉන්න ඉන්න. ඔව්. හරි. ඒ ඉස්සන්න බෑ. ඉස්සන්න බෑ. ඉගෙට දෙන්න. මුව අත තියගෙන ඉන්න දුර වැඩි. ඒ මේ මෙයා කවුද නිතින්නේ? එයා පාත් කරන්න. පුෂප් පොසිෂන් එක දන්නේ නැද්ද? පුෂප් පොසිෂන්. ඌ මෙහෙන් උස්සගෙන පුෂප් කොහොමද ගහන්නේ? අන්න එහෙම. තවත් නෑ ගෙදර ඉන්න බෑනේ. අමාරු. චොකලට් එක ඕනද? චොකලට් එක නේ තියෙනවනේ චොකලට් 10ක්. එකේ පස් උස්සන් එකේ පස් පහක්. නෑ නෑ මං ගන්නේ නෑ නැත්තම් උන් යන්නට අමාරුයිනේ පස්ස අපිට අවුලක් නෑ තියලා යන කොහොම හරි එක්කෙනෙක් අමාරුවේ තමයි වෙන්න ඕනේ. එහෙම උස්සන්න එපා ඔය පස්ස උස්සන්න කිව්වම. දෙන්න එපා. චොකලට් චොකලට් ඕනේ දෙපා කො දෙන්නේ ලං කරලා. ඕනද? ලං කරලා මූණට ලං කරලා ගෙනියන්න. ඕනේ. ඔව්. ගයිස් චොකලට්. ඒ සසි ඔච්චර නෑ. ඔව් ඔව් මේ පොඩි න්‍යාසක් කරනවා ඔහොම කරන්න බෑ. ආ නීති තද කරනවා දැන් වෙලා යන්නේ. තද කරනවා. මොකද මේ? ඔය බෑ බෑ ඇත්තටම. දැන් පුෂප් 50ක් ගන්න දැන්. දැන් ගහන්න බෑ එකක් අර. පුෂප් ගහන්න. ඉතින් අර උගේ මුණ වලට රත් වෙනවා. චොකලට් චොකලට් තෝරා ගන්න. මං හිතන්නේ මොලේට ලේ ටික බහිනවා. ඔය ඔය. දැන් නීතිය වැඩි කරමු මේ උස්සන්න බෑ ඇඟ උස්සන්න බෑ. දැන් උස්සන්න බෑ. ඒ ඇඟ උස්සන්න බෑ අවුට් වෙනවා ඇඟ උස්සුවොත්. පොඩි මේ යකින් වගේ. පුෂප් එකේ ඉන්නවා. ඒ ඇඟ මෙයාගේ වැඩි. ඔයා කවුන්ට් කරනවා 3 2 1 කියලා ඊට පස්සේ ආයෙ උස්සන්න බෑ කියලා. අන්න. හරි දැන් ඉඳා. දැන් ඉඳා. උස්සන්න බෑ. ඔය පොඩ්ඩක් ගණන් කරන්න. කවුන්ට් එක දෙන්න මං කියන්නේ. ගණන් කරන්න. හරි දැන් 1 2 3. හතර ඉඳන් උස්සන්න බෑ ඇඟ. උස්සපු කෙනා අවුට් කරන්න වෙනවා. උස්සපු කෙනා අවුට් කරන්න වෙනවා. පස්ස සසිත් අල්ලන් ඉන්න අපිට මේ චොක්ලට් එක බෙදාගෙන යනවා. චොකලට් වලට නේ සොම්බියේ නැහින්නේ අයියෝ. හරි. වෙන්න විනය. වෙන්න බං මූණ වෙන්න බං. මාත් එක ආවා..